शांति दिखे नवंबर दिन उदासन मुरली बागदादा मधुबन मुरली सारय सुनिहिरिदारुवनी उबगी व्यापारे नाम सैम केनकुटम यहापत सलसीमाय प्रथमयन्न तमाट यहापत सलसागेन इन अनतुरुव अन्नायतत यहापत सलसीमी सेवय करान्न प्रश्नय दहम केनिक बावट पात्वेने अनतुरुव उबगी जीविते अगनायक बावट पात्करगत हैके किसेद उबगे वचनहा क्रियावली सेवय किवेमेनुनि तम वचनहा क्रियावली सेवयक नकरना केनिकुके जीवितय किसिम वटिनाकमकिन युक्तवोवक नोवनट सेवय किवेमेन ओबट सैम केनिकुगेम आशीर्वाद हिमिवनु ऐत बाबागे सेवेट संबंध नवनाय तमागे कालयत शक्तियत दिगमा पते हरिन्नन्वे ओहंगे तत्वय पहलयाय गीतय ओब तमाय मवहा प्रिया ओम शांति निम गुण वर्णनाव आयतिवान्ने काटद किया दरुवन्मन ओब दन्नवा भारते मिनिसु मे देवल गन दन्ने नहे ओबत मनुष्य जीवेन्मय नमत मे कागे गुण गायनेद किया दन्न ओब दन्नवा ओब इम मवहा पियागेन विष्णुगे राज्य हिमि कर गन्नवा मवहा पिया सिटिन्ने इहलाई उगत पुद्गलेन वलीन अय ओहुंगे वैरदि अवबोधय निसा ओबट शिव प्रतिमाव वलीन देवल वंदना करन्न देन्ने नहे एत्तेन्न कियनवा नम मिनिस्सु शिव प्रतिमावक वंदना करना विट एय तमागे मव पिया किया ओं सलकन्ने नहे लक्ष्मी हा नारायण वंदना करना विट नाम ओं ते मव पिया किया कथा करनवा मंद इतने दी ओं दिदनिक विनिसाई गल बुद्धिया कहती मिनिसु थमन वंदना कराने काट दकियावत दाने नहे ओबतामाई मावहा पिया किया ओब कियाने काट दे देदने दुटतने मिनसु मेम गुण गायने पटन गन्नवा कोहम नमकु लक्ष्मी हा नारायण मावहा पिया वन्नेवत बोट करवान्नेवत दन्ने सागरे हो पारिशुद्ध करवाने वक्त नहे उत्तरीतर जीवात्मेवन अशारीरिक उत्तरीतर पिया पमनाय पारिशुद्ध करवाशेन हंदुन्वाने किया करवानेन उबदान्नवा उबतमाय मवपिया यान गुणीय किसीन शारीरिक केनेकुट आयतिवेन्न बहे ओबगीन भौतिक दिमौपियांतवत ओब निसे गुण गायन्ने नहे कपटेकुगे वर्चस पिडक्वेनी इतामत तावकालिक सतुटक पमनाय ओबट भौतिक दिमौपियांगेन लबेन्ने तंबहा कलि युगवल तिबेन्ने दुकाय परम पियादेन ओबद ज्ञानवंताय बवट पत्करवा तिबेनमा मेय पहेदि कर कियादीम इतामत पहसुई तिमूर्ति पिंतूरय गन्न उदिन्न सिटिन्ने शिवाय ब्रह्मा मार्गेन अपट
विष्णुगे देशे लबा देने ओहो मवहा प्यावे ओहो अपट पासु राजयोगाव उगन्न अतर इमगिन अप රජවරුන්ගෙත් රජවරුන් බවට පත්වේ විෂ්ණුගේ දේශය ස්ථාපනය වූයේ කෙසේද කාගෙන්ද කිසිම කෙනෙක් මේ ගැන දන්නේ නැහැ කවුරු හෝ ඒ ස්ථාපනය කරවන්නේ ඇති පියාගේ හැඳින්වීම ලබාගත් පසු අනිවාර්යයෙන්ම ඔබට එම දේව ජන්ම උරුමයනුත් मनुष्य नारायण के बवट पत्मतराज्योग උගන්වනවා ඉතාමත් උඩ පැහැදිලි කිරීමක් අවශ්‍යයි එවිට ඒ ඕනෑම කෙනෙකුගේ බුද්ධිය ඉතාමත් හොඳින් රැඳේවි ලක්ෂ්මී හා නාරායන පින්තූර භාවිතා කරමින් මේවා ඉතාමත් හොඳින් පැහැදිලි කර කියා දිය හැකියි ලක්ෂ්මී හා නාරායන අනිවාර්යෙන්ම උපත් 84ක් ගත යුතුයි නව ලෝකයට පහළ වෙන පළවෙනිම මිනිස් ජීවීන් දෙදෙනා වන්නේ ඔහුමයි උත්තරීතර ජීවාත්මය වන උත්තරීතර පියාගෙන් තමාගේ උපත් 21 වාසනාව ඔබ ලබා ගන්නවා කියා සඳහන් වී තිබෙනවා මෙයත් ඉතාමත් පැහැදිලිව පෙන්වා දී තිබෙනවා කාගේ හෝ ආරාධනාවක් පරිදි විවාහ උත්සවයකට ගමන් දෙයකට යන විට එහිදී ඔබට ඉතාමත් හොඳ සේවයක් කරන්න පුළුවන් කොහොම නමුත් බාබාව සිහි කළේ නැතිනම් මොන විදිහේ උදව්වක්ද ඔබට ලැබෙන්නේ किसी आकारेक दनमखो किसी योगावक नतिब मध्यस्थान बारवसिकिनायत चिकिनवा इतिन एवं आयत बाबा उदवकरनवा कोहमनामित तमंद यहां पतक एतिकरगानी नतियाय थावत केनित यहां पतक तलसाने किसीद गुरुन තවමත් මුක්තියට ගොස් නැහැ. ඉතින් තවත් කෙනෙක්ට මුක්තිය පෙන්වන්නේ කෙසේද? පියා ඔබට මේ සෑම දෙයක්ම ඉතාමත් පහසුවෙන් විස්තර කර කියා දෙනවා. පළමුවෙන්ම ත්‍රිමුක්තිය හා නව ලෝකය හා පරම ලෝකය යන චක්‍ර පිළිබඳව ලියා තිබෙනවා. මේ සෑම රහසක්ම සේවය කරන අයගේ බුද්ධියේ සටහන් වී තිබෙනවා. විවාහ උත්සවයක් වැනි දෙයකට වුණත් සහභාගී වුණේට මේ ඉතල පහරක් දෙන්න උත්සාහ කරන්න. ගෝමුත්සා ගැන සඳහන් උදාහරණයක් තිබෙනවා. ඔබට පැවරියති ව්‍යාපාරේ නම් සෑම කෙනෙක්ටම යහපත සැලසීමයි කොහොම නමුත් තමන්ට යහපතක් උදා කරනගත් කෙනෙක් තවත් කෙනෙක්ට යහපතක් උදා කරවන්නේ කෙසේද කරන්න ඕනේ තරම් සේවය තිබෙනවා ක්‍රියාවලින් කරන සේවය මගිනුත් අන්නයට සතුටක් ඇති වෙනවා ඔබට සෑම කෙනෙකුගේම ආශිර්වාද හිමි වෙනවා වචන වලින්වත් ක්‍රියා වලින්වත් සේවය නොකරන අයගේ තත්ත්වය කුමන ආකාරයේ එකක් වේවිද
ओम ओंगे कालेहा शक्तिये अपतियावनवा उदाहरणयक वशयेन गत्तु भक्ति मार्गेदी ओब ओबगे कालयत शक्तियत अपते हरिया पय भागेकटवत बाभागे सेवेन करनाय राशियक सितिनवा एवं आयते उसस तप्यात लबा गेनीमी वोमनावक नमति निसा ओहं करना क्रिया वनुत ए आकारयेनाय इद्रियते अनाथर बहु देख एदवेटेनवा ओहं मेसे लियनवा बाबा मम कानवट वैतुना दैन मत होंदत मरिदुना ओहं लज्जा वियेतुई मल्लव पुरवलदी पेरदुनु पुद्गलयागे मुहुन इतामत अवलस्सने काक बवट पत्वेनवा अवसानेदी सैन केनिकुगेम परिवर्तने वीयुतु विलाव पेमिनेवी इन मुहुतेदी तमन लबन्ने अन्ने कुमन तत्वेदी अन्ने गेन ओबट दर्शन पहलवेन्ने पटन गनेवी एवीलावट पसुतविदिवीमे कुमक्करान्नद सैम कल्पेक दीम सिदिवीमत यान्नीमे आइकिया एविट अवबोध करगतयतुई देवियान्नुबट उपदेश लबा देनवा किया कियनवा कोम नमुत मिहि सिटिना ओब ओबगे उपदेश अनुगमनीय करान्नी नहे मम कवदा कवत श्रीमत् अनुगमने करान्ने नहि किया पोरोंदुवक पुना वगेय ओब इगने गन्नी नहि मे दीवन पहदिलि कर किया दीम इतामत पहसुई कुडा दर्वेक्ट पवा पिंतूरयक अरगेन मिया तमय प्रजापिता ब्रह्मा किया किया दिय है कि ओहो अनिवार्यन बी के आयत दनु मलबा देनवा मिय है कि ओब मेम उरुमय उपत विशेष कटम लबा गन्नवा दरवान मनोब मेतरम दयाक पत अन्नायत पहदिलि कर किया देनवा नाम बहु दिनिक मेतरंट पैमिने කපවේවි තින්තුරේ යටින් ලියා තිබෙනවා මෙනි ඔබගේ දේව මෙයිතියයි මේ ජගත් පිතාහ ජගත් මාතාවයි මෙම ජගදම්බා පසුව ලක්ෂ්මී වෙනවා බාබා දන් පැමිණ අපට උපත් 21කටම රාජ්‍ය නම් වූ उरुमे लबा देनवा मेय ज्ञान मेय मार्गयाय पसुव भक्ति मार्गेदी दीप मालावेदी मिनिस्सु लक्ष्मी इदिरिपिटटवी नयकुद्दे इल्लनवा बाबा कियनवा दरुवन्वन उब कोहे गियात उब इगेन गान्ने मेन्न मेते भव सैम किनेट्टम पहदिलि कर किया देन्न त्रिमूर्ति अनु कुमक्ते यन पनिविदय सैम किनेट्टम लबा देन्न अपगे राजकार्याय एन्न अपोबट पहदिलि कर देन्नाम बाबा दन मुहूर्त मेम उपत् 84 एति रहस सैम एकाक्म किया दी तिबेनवा ब्रह्मागे दीनखा ब्रह्मागे रात्रियक तिबिनवासेम विष्णुगे दिनेहा रात्रियगन पहदिलिकिरीमत इतामत पहसे ओब सैम केनिक्तम यहापत सरस्वेते सैम केनिक्तम मावत पेन्मा दीने मिन व्यापारे तमय ओब विसिन चपाती देखा पमना कहती
කෙනෙක්ට ඒට වඩා දෙයක් කන්න අවශ්‍ය නැහැ. ඥානවන්ත කෙනෙක් සිටිනවා නම් රුපියල් කීපයකින් සියල්ල හසුරුවා ගන්න ඔහුට පුළුවන්. නමුත් යම්තම් පොඩි දෙයක් වැරදුනත් මේ මඟින් පැන යන දරුවන් මෙහි සිටිනවා. එවන් අය තමාගේ රාජ්‍යයට පයින් ගසා ඒ නැති කරගන්නවා. දිලිඳු කාලය එනම් යගයාව අගනිග කම්බලින් පිරී තිබුණු කාලය සෑම කෙනෙක්ටම ඉතාමත් හොඳ පරීක්ෂණ පත්‍රයක්. නමුත් ඒ කාලයේදී බොහෝ දෙනෙක් පැන ගියා. ශිවබාබාගේ මෙම රහස් සෑම දෙයක් ගැනම දන්නේ පැනිමියත් එම මුලේ තිබෙනා පැනිත් පමණයි. බොහෝ අය බියෙන් පැන ගියා. නැතිනම් චපාති දෙකක් කන්න වියදම් වන්නේ ඉතාමත් සුළු ප්‍රමාණයක් පමණයි. චපාති දෙකක් පමණක් කමින් සත්‍යයේ ගුණ සිහිපත් කරනවා කියා කියන්නේ පියාව හා තම උරුමය සිහිපත් කරනවා කියන එකයි. ඔබ ඉතාමත් හොඳ සෙනෙහසකින් පියාව සිහිපත් කළ යුතුයි. පියා කියනවා, මම එක තත්පරයකින් ජීවන මුක්තිය ගැන වූ රහස් ඔබට කියා දෙනවා. කලියුගයේ තිබෙන්නේ බැඳීම් වලින් පිරී ජීවිතයක්. ඔබ අනිවාර්යෙන්ම ඔබගේ ඊළඟ උපතේදී මුක්තිය හා ජීවන මුක්තිය හිමි කරගත යුතුයි. පියා ඔබට සංගම යුගයේදී දැනුම ලබා දුන්නා. කවුරු හෝ කෙනෙක් මේවා ඉතාමත් පැහැදිලිව කියා දෙනවා නම් ඇත්තෙන්ම ඒක තත්පරයක වැඩක්. ඉතාමත් හොඳ පින්තූර නිර්මාණය වෙමින් පවතිනවා. ත්‍රිමූර්ති පින්තූරය ඉතාමත් සුලභ දෙයක්. නමුත් කිසිම කෙනෙක් එහි අර්ථය දන්නේ නැහැ. බ්‍රහ්මා මාර්ගයේ ස්ථාපනයත් විෂ්ණුමගින් පැවැත්මත් ශංකරමගින් විනාශය සිදුවන බව මිනිස්සු තේරුම් ගන්නවා. කොහොම නමුත් ඔහු මෙහි පැමිණ මිනිසයා කරන්නේ කවදාදැයි කියා මිනිස්සු දන්නේ නැහැ. තමන් දැන් පියාගෙන් උරුමේ දිනා ගැනීමට යන බව ඔබ දන්නවා. කොහොම නමුත් තවමත් ඔබට සේවය කිරීමේ හැකියාවක් නැත්නම් ඉන්න අදහස් වන්නේ ඔබ කිසියම් ග්‍රහයෙක්ගේ බලපෑමට ලක් වී සිටින බවයි. එවන් අය ශ්‍රීමත් ප්‍රතික්ෂේප කරනවා. එය නිකම් හරියට හෝ මෙහි පැමිණ තිබෙන්නේ ඉගෙන ගැනීමට නොවේ වගේ. එවන් අය ඉතාමත් පහසුවෙන් අවසානයේදී යන්න යාවේ. බාබා ඔබට ක්‍රම රාශියක් පෙන්වා දෙනවා. ඇතැම් අය අසනවා, බාබා මම මේ විවාහ උත්සවයට සහභාගි වෙන්නද? අහවල් තැනට මට යන්න පුළුවන්ද? ඔහු ඔබට අවශ්‍ය ඕනෑම තැනකට ඔබට යා හැකි. හැබැයි සේවයක් කරන්න. ත්‍රිමූර්ති පින්තූරය අරගෙන ගොස් එය පෙන්වා විස්තර කරන්න. ත්‍රිමූර්ති පාර කියා පාර පුත්ති දෙනවා. කිසිම කෙනෙක් එහි අර්ථය දන්නේ නැහැ. මධ්‍යස්ථානවලට පැමිණෙමින් තමන් පාරිශුද්ධත්වය රකින්නවා කියා පිටට පමණක් කියමින් ඉතාමත් රහසිගතව කිලිටි වැඩ කරන දරුවනු ත්‍රාශයක් සිටිනවා. ශිව බාබා කියනවා, මම අන්තර්යාමී. බොහෝ අය පාපේට වැටි බාබාට ඒ ගැන කියන්නේවත් නැතුව සිටිනවා. ඒ කළ දේවලට දඬුවම් විඳින්න සිදුවන බව
උපදන්නේ නැහැ. බාබා කියනවා එවන් අයට විශාල දඬුවම් හිමි වේවි. එවිට ඔවුන් අවබෝධ කර ගනීවි තමන් බොහෝ දේවල් සංගවා තබා ගනිමින් බොරු කියූ නිසා දැන් නිවන් දඬුවම් වලට ලක්වීමට සිදු වී තිබෙනවා කියලා. බාබා කියනවා සෑම කෙනෙක්ම කරනා ලද ක්‍රියා පිළිබඳව කොපමණ පාපකාරී ක්‍රියා කර තිබෙනවාද කොපමණ බොරු කියා තිබෙනවාද කියා පෙන්වීමට දර්ශන දෙන්න මට වෙලාවක් උදා වේවි. බොහෝ අය පාපයේම ගැලමින් මධ්‍යස්ථාන වලටත් දිගටම එනවා. ග්‍රන්ථවල ඉන්ද්‍රාගේ උසාවිය ගැන සඳහන් කර තිබෙනවා. මේ එක් අයෙක් ගැන පමණක් නොවෙයි, එවන් අය රාශියක් සිටිනවා. එවන් අය පසුවට සතරන් බවට පත්වෙනවා. එවන් අය දිගින් දිගටම අහිංසක අම්මලාට බාධක පමුණුවනවා. ඒ සෑම එකක්ම මෙහි අදාළ වේ. ඔබට ඉතාමත් හොඳ සේවයක් කළ හැකි. කල්ප වෘක්ෂය පෙන්වන පින්තූරය ඉතාමත් හොඳ පළවෙනි වර්ගයේ එකක්. ඔහුන්ට කියන්න මෙම දැනුමට ඇහුම්කන් දෙන්න. පාපයෙන් තොර වෙන්න කියා මා ඔබට කියන්නේ නැහැ. මෙහි එන්න, අපි ඔබට හොඳ දේවල් කියා දෙන්නම්. ඔබ කරන්නේ හොදෙක් විවාහ උත්සවයේ සතුට විඳීම පමණයි. නමුත් ඔබගේ සතුටේ රසදිය සඳ වඩා තිහල නැංවීමේ හැකියාව අපට තිබෙනවා. මේ ආකාරයෙන් කතා කිරීමේ ශක්තිය ඔබ තුළ තිබිය යුතුයි. චක්‍රය පෙන්වන පින්තූරයත් ඉතාමත් හොඳයි. පොත් ගණනාවක මෙම චක්‍රය පෙන්වා තිබෙනවා. ඔබ කර ඇත්තේ එහි කාලය වැඩි කිරීම පමණයි. ඔබ තමන්ගේ නෑද හිත මිතුරන්ව ඉහළට ඔසවා ගන්නවා යන හැඟීම ඔබ තුළ තිබිය යුතුයි. මෙම පින්තූර රැගෙන ගොස් ශිව බාබා දැන් ඔබට බ්‍රහ්මා මාර්ගයෙන් විෂ්ණුගේ දේශය ලබා දෙනවා කියා සෑම කෙනෙක්ටම කියා දීමට යන දවසක් උදා වේවි. ශංකර් මගින් පැරණි ලොව විනාශ වී යා යුතුයි. කොහොම නමුත් දේවතාවරුන් හා යක්ෂයන් අතර යුද්ධයක් නම් කවදාවත් තිබුණේ නැහැ. ඒ යාදවයන්ගේ හා කෞරවයන්ගේ යුද්ධයයි. ඒ මිනිස්සු එහි ඉඳන් බෝම්බ ගසාවේ. මෙහි යුද්ධය ආරම්භ වේවි. විනාශයට පසුව ස්වර්ගයේ ස්ථාපනය ඉතාමත් පහසු කටයුත්තක් වෙනවා. ඔහුට කියන්න, ඔබට කරන්න තිබෙන්නේ පියා හා උරුමය සිහි කරමින් මන්මනා බව වීම පමණයි. එපමණයි. අපට වෙන කිසිම දෙයක් අවශ්‍ය නැහැ. අප ධනයට කෑදර නැහැ. ඔබගේ කල්ලි ඔබ තියාගන්න. ඉතාමත් උපක්‍රමශීලීව ඔබ කතා කළ යුතුයි. තවත් ඉදිරියට යන විට බොහෝ අය මතුවෙන්න පටන් ගනීවි. බාහිරව ඉතාමත් මිහිරිවට පෙනෙන නමුත් අභ්‍යන්තරයේ කුණු කන්දල් වලින් පිරී සිටින අය රාශියක් සිටිනවා. මෙහිදී නම් ඔබ ඇතුළතිනුත් පිටිතිනුත් දෙකින්ම ඉතාමත් පිළිසිඳු විය යුතුයි. සෑම කෙනෙකුගේම අභ්‍යන්තරයේ තිබෙන්නේ මොනවාදැයි ශිව බාබා දන්නවා. ඔහුම කියනවා කෙනෙක්ට භක්තියේ ඵලය ලැබෙන්නේ ඔහු කරන භක්තියේ තරමට පමණයි. එය නාටකයේ තීරණය වී තිබෙන්නක්. දැන් ඔබට පියාව හිමි වී තිබෙන නිසා ඔබගේ සම්පූර්ණ උරුමය ඔහුගෙන් දිනාගත යුතුයි. සේවය කිරීමෙන්
ඔබේමෝරුමේ දිනා ගන්නවා පියා දිගටම උත්සාහ දැරීම සඳහා ඔබව උනන්දු කරවාවි ඔබ ඔබට බුරුලක් දෙන්නේ නැහැ ප්‍රොජෙක්ටර් යන්ත්‍ර මගින් මේවා ඉතාමත් හොඳින් පැහැදිලි කර දිය හැකි චක්‍රයේ පෙන්වන පින්තූරය තුළ දැනුමින් විශාල කොටසක් අන්තර්ගත වී තිබෙනවා විශාල කුටිවල විශාල පින්තූර එල්ලා තැබිය යුතුයි පින්තූර ලකුණු තරමට මිනිසුන්ට ඉතාමත් පහසු වෙන්නේවා කියවිය හැකි මේ අපායයි අර ස්වර්ගයයි කියා පැහැදිලි කර දීම ඉතාමත් පහසුයි උපත් 84 චක්‍රය දිගින් දිගටම කැරකෙනවා පියාගෙන් असीमित उबट हिमे मिन संगम युगेदी पमनाई नमम इतामत पहसु राज्युगावहा इतामत पहसु ज्ञाने अन्नाई नाटकेट अनुम उब कल्पवृक्षे गनत दनगिन सितियेतुई बाबा एई पिंतूरे සාදා තිබෙනවා ස්වර්ගයේ සිටි මෙම දේවතාවරණේ ආර්යයන්ුත් අනාර්යයන්ුත් සිටිනවා ආර්යයන් දිව්‍ය නිබුද්ධිය ඇති අයයි අනාර්යයන් යනු ගල් පුත්‍තියක් ඇති අයයි ඔබ සත්‍ය කතා කරන අයයි ඔබ ඉතාමත් කරුණාවන්ත දේතුයි ඔබට අවශ්‍ය ඕනෑම තැනකට ගොස් ඔබට සේවය කළ හැකි කවුරු හෝ කෙනෙක් ඉන්මතු වී ඔහුගේ ජීවිතය වටිනා එකක් බවට පත් කරගනීවි අච්චා සුමිහිරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමුවන දරුවන්ට ඔබගේ මව පියා බාගදාදා සෙනෙහසින් සිහිපත් කර සුබෝදෑසනක් ප්‍රාර්ථනා කරයි ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාරය ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාරය ධාරණේ සඳහා සාරාංශය අංක 1 ඇතුළතිනුත් පිටතිනුත් පිරිසිදුව සිටින්න किसीम दयाक पियाट संग वन्नेपा अवंक हदरत किन सेवय करान्न अंक देख उबगे काले इतामत वटिनालेस प्रयोजनेत गान्न सैम केनकु गेम आशीर्वाद दिना गनीमत नाम अनिवार्येन्म वचनहा प्रियावलिन सेवय कलेतुई අනුකම්පා සහගත වන්න අඛණ්ඩවම අන්නයට යහපත සැලසීමේ ව්‍යාපාරය කරගෙන යන්න වරදානය ඔබගේ නිහතමානී ශ්‍රේෂ්ඨත්වය තුළින් මාස්ටර් සතුට දන් දෙන්නෙක් වී සියලු දෙනාගෙන් ආශිර්වාද ලබා ගනිත්වා පියාය විස්තර කරනවා ශේෂ්ඨත්වයේ සලකුණ නිහතමානීකමයි ඔබ වැඩියෙන් නිහතමානී වන තරමට ඔබ ස්වභාවිකවම සියලු දෙනාගේ හදවත් තුළ වැඩියෙන් රැඳී සිටීවි නිහතමානීකම ඔබව පහසුවෙන් නිරහංකාර කරවයි නිහතමානීකමේ බීජය ඔබට පහසුවෙන් ශ්‍රේෂ්ඨත්වයේ ඵලය ලබා ගැනීමට මඟ පාදයි සියලු දෙනාගෙන් ආශිර්වාද ලබා ගැනීමේ පහසු මඟ වන්නේ නිහතමානීකමයි නිහතමානීකම ඔබව ප්‍රසංසාවට සුදුසු කරවයි නිහතමානීකම සියලු දෙනාගේ මනස තුළ ඔබට ඉඩක් ලබා දෙයි එවන් ජීවාත්මයක් පියා හා සමානව මාස්ටර් සතුට දන් දෙන්නෙක් වෙයි
පාඨය ශ්‍රේෂ්ඨ ජීවිතයක් අත්විඳීම සඳහා ඔබගේ විශ්වාසී අතිවාරම ශක්තිමත් කරගන්න ඕම් ශාන්තිේ